හැබැයි ඉතින් කොහොමද ඔයාලට අද අපි යනවා පොඩි ඩේ අවුට් එකක් මේ දෙන්නම පොඩක් එක්කන් යන්න ඕනේ සෙනසුරාදා ඉරිදා ගෙදර තියාගන්න බැරි හින්දා අපි යනවා ට්‍රේන් රයිඩ් එකක් පොඩි බබාලාට තියෙන එක හරි ඒක අර ඔගොල්ලෝ මගේ වීඩියෝ එකක් බලලා ඇති මංග 5 වල අපි ගිය ට්‍රේන් රයිඩ් එකට සමානව එකක් සිමිලර් එකක්. ඉතින් එතනට යන්න හදන්නේ දැන් වෙලාව හැබැයි 12යි වෙලාව. ඒක 11 ඉඳලා 3 වෙනකම් විතරයි ට්‍රේන් රයිඩ් එක තියෙන්නේ. ඉතින් දැන් එතනට යන්න හදන්නේ. මං ගිහිල්ලා පෙන්නන එක ස්ටීම් ට්‍රේන් එක, චූටි මිනි ස්ටීම් ට්‍රේන්ස්. කොහොම වෙයිද දන්නේ නැහැ. ඒක කියලා තිබ්බේ $2 per person කියලා. කලින් මං හිතන්නේ බුක් කරලා යන්නත් පුළුවන්. එතන ගිහින් අපිට ගෙවලා රයිඩ් එක යන්නත් පුළුවන්. එතනම තමයි අපි ක්‍රිස්මස් එකට මෙහි ස්ටීම් ට්‍රේන් එක ගියන ඇක්චුවල් ලොකු ට්‍රේන් එක ඒකත් තියෙන්නේ ඒ ඒරියා එකේම තමයි. ඉතින් එකතු වෙලා ඉන්න අද කොහොමද අපි බබාලාත් එක්ක දවස ගත කරන්න කියලා බලන්න. පුඩි එක දාගෙන යන පොඩි පොඩයක් තියෙනවාද? ඇයි ජැකට් එක දාගන්න. එයාගේද? ජැකට් දාන්න ඕනේ. මොකක්ද ඉන්නේ? ඒ රෙද්ද ගන්න බෑ. ගන්න බෑ. That's for food. ඒක අපි පස්සේ ගමු. මේක දාන්න. නෑ ජැකට් එක අඳන්න ඕනේ. හරි. ජැකට් වලට අඳින්න කැමති නෑ. අපි දැන් ට්‍රේන් රයිඩ් එක තියෙන ප්ලේස් එකට යනවා. හැමතැනම මේ බෝට්ස් ගහලා තියෙන ට්‍රේන් රයිඩ් කියලා. ඉතින් හොයාගන්න අමාරු නෑ. මේක තියෙන්නේ මැංගරේ වල. මැංගරේ සෙන්ටර් පාක් එකේ තියෙන්නේ. ඊට පස්සේ ටිකට් කවුන්ටර් එක ඉස්සරහා තියෙනවා. එකතු වෙලා ඉන්න මම පෙන්නන්නම් ඔයගොල්ලන්ට $2 චූටි ට්‍රේන්ස් යනවා පෙන්නන්න. සනු stay here. I know. It goes around and around. ඔන්න ට්‍රේන් එකක් I එනවා. thought it will go බලන්න කකුල පැටලේ. train on. එතන තමයි ටිකට් සනු this way. මෙතනින් තමයි ටිකට්ස් $2 ක්‍රෙඩිට් කාඩ් බෑ පේ වෙන්නේ නැහැ. එතන තියෙනවා කොම ට්‍රේන් ස්ටේෂන් එකක් වගේ හදලා safety measures මෙතන දාලා තියෙනවා. I'm gonna see. සනු මෙතනට එන කට්ටියක් අපිට කලින් ඇවිල්ලා හිටියා. සනු සිටියේ ට්‍රේන් එකේ නිකන් වාඩි වෙලා ඉන්න ඕනේ. ඔන්න යන ට්‍රේන් එක. Look, Dano. එන්න. සනු අපි දැන් ට්‍රේන් එකේ එනකම් මෙතන වාඩි වෙලා ඉන්නවා. මේගොල්ලෝගේ තියෙනවා $20 වලට 12 rides ගන්නත් පුළුවන්. අපි නම් ඉතින් එක රයිඩ් එකක් ගත්තේ $2 වලට. මොකද එකපාරක් ඉතින් ගියාම ඇති ලොකු ගොඩක් වටයක් යනවා. අනිත් එක පෙන්නන්න ඕගොල්ලෝ මේ පේනවද දන්නේ නැහැ. මෙතන කට්ටියක් මේක තනිකර කෝල් වලින් ගල් අඟුරු වලින් තමයි මේක වැඩ කරන්නේ. තෙනුක් you excited? No. මොඩ් එක හොඳ නැහැ. I'm gonna see the photo. Hari. Wow, nice one.
දැක්කද ලස්සන එක? ගොඩක් තියෙනවා ට්‍රේන්ස් අපි දන්නේ නැහැ මොකද්ද වෙන්නේ කියලා. එතන කිව්වේ තියෙනවා. අල්ලගෙන අත්තිගාරින් හරි හරි. මෝටර් වේ එක පේනවා. Thank you. නෑ තව එකක් යන්න ඕන අර. මල්ලි යනවා යන්න බෑ. තව ඕන අර ස්ටීම් ට්‍රේන් එකක් තියෙනවා. හා? වහින්න වගේ සනු. ඊළඟකට නාන්න වෙයි වගේ. මේගොල්ලන්ට ස්ටීම් ට්‍රේන් එක යන්න ඕන කිව්වා. දෙකේ ඒවා මෙතනට ආවහම ඉවර වෙනවා සැහෙන්. මේ එතන ස්ටීම් ට්‍රේන් එකක් තියෙනවා. ඒක බලමු දැන් යනවද දන්නේ නැහැ. නැත්තම් ස්ටීම් ට්‍රේන් එක තමයි යන්න ඕන. ඒක යන්නේ නැහැ වගේ නේ. මේක නම් වැඩක් නැහැ ගිහිල්ලා. ස්ටීම් එකේ යන්න ඕන සම. අපි අහලා බලමු. මේක යනවා නම් අපි අර එකක් ගියානේ එහෙම මොකේ කියන්නේ. මේ කියන්නේ බස්. මේ කියන්නේ. Can we go? Yeah, sure. Inside. Oh, wahina. Come. ඒක ඉස්සරහ අල්ලගන්න එකක් නෑ සමේ. Oh, plenty of room. Yeah. අම්මේ අපච්චි මැද ඉන්නවා යා හොඳේ. ඒක අල්ලගන්න එකක් නෑ. You need to sit you. Oh, you're. දැන් මේක තියෙන එක මාර easy. ස්ටීම් එක එනවා දැක්කද? Oh, what's that smell? What's that smell? That's from the steam. Steam එක එන්නේ දැක්කද? මේ රයිඩ් එක වෙනස් අරක රයිඩ් එක. ඕනේ දුන්න. Oh, we are in the ground. කොහොම මොනවාද සනු යන්නේ චාකෝ. That was only a tunnel. It's okay. හරි එළියට ආවා ඈ.
ඊට කලින් පාස් කරගන්න. හැබැයි ඒක අර ස්ටීම් එක ටිකක් සප්පකේට් කරනවා. ඒ කියන්නේ අර ස්ටීම් පොඩි අයට මේක චූටි රයිඩ් එක. අරක තරම් නෙතුනේ. ඉවරයි. You like it? අපි දැන් ගෙදර යනවා. හොඳයි රයිඩ් එකේ මේ ට්‍රේන්ස් කිහිපයක් තියෙනවා අපිට බලන්න පුළුවන් එකක් අර බින්ගයක් යටින් යනවා. අනිත් ඒවා මේ පාක් එක වටේ විතරයි වගේ දැන් ටිකක් පොඩයක් යනවා. හින්දා අපි ගෙදර යනවා. ඉතින් මේගොල්ලෝ එකන් එන්න ඕන හින්දා සාමාන්‍යයෙන් මේක වැස්ස දවසට වැඩ කරන්නේ නැහැ. මොකද වහලයක් එහෙම නැහැනේ. අපි දැන් කාර් පාක් එකට යනවා. ගෙදර යන්න හදන්නේ. ඉතින් චූටි vlog එකක් මේගොල්ලොන්ව මේ ට්‍රේන් රයිඩ් එකක් එකගෙන එක තමයි ඔයගොල්ලොත් එක්ක ෂෙයා කරගන්න ඕනුනේ. ඉතින් අලුත් කෙනෙක් ඉන්නා නම් මගේ channel එකට subscribe කරන්න. කමෙන්ට් එකක් දාන්න මොකද ඔයගොල්ලන්ට හිතුනේ කියලා. ඒ වගේම මොන හරි දෙයක් දැනගන්න තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න. එක්කෙනෙක්ට තව යන්න ඕන වෙලා ඉතින් යා අප්සෙට් එකේ. thank you එහෙනම් අද වීඩියෝ එකත් එක්ක හිටියට. එහෙනම් අපි තවත් මේ වගේ හොඳ වීඩියෝ එකකින් ආපහු හම්බෙමු. ගිහලා එන්න.